මෙන්න දැන් ලැබුණු විශේෂ පුවතක් ඇඳරේ නීතිය මැද බාර වසා දමා තිබූ කාලේ ගල් අරක්කු බෝතලයක් ඉන්දියානු රුපියල් 3500ක් 4000ක් වැනි ඉහළ මිලකට අලෙවි වූ බව රාජ්‍ය අමාත්‍ය සනත් නිශාන්ත මහතා සඳහන් කරයි ඒ නිසා තැබෑරුම් විවෘත කිරීම මගින් ජනතාව කසිපු වී මිය යාම නතර වෙන බවද ඔහු පැවසීය බාර විවෘත කිරීම රජයේ විසින්ගත් හොඳ තීන්දුවක් බවද ඇමතිවරයාගේ අදහසයි රජයට මුදල් ලැබෙන ප්‍රධාන මූලාශ්‍රයන් කීපයක් තිබෙන බවත් රට වසා දැමුවද ඒවා ක්‍රියාත්මක විය යුතු බවද ඇමතිවරයා කියා සිටියේය මාධ්‍ය වේදීන් කළ විමසීමකදී ඔහු මෙම අදහස් පළ කරන ලදී